නමෝ තස් භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස නමෝ තස් භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස නමෝ තස් භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස පන්දනං චපලං චිත්තං දුරක්ඛං දුන්නිවාරයං උජුං කරෝති මේදාවි උසුකාරෝව තේජනන්ති. සැමට තෙරුවන් සරණයි. උතුම් පොසොන් පුන් පොහොය අරමුණු කරගෙන සිරිලක් සම්බුදු විහාරය මෙසිනාහි අපේ පින්වත් කල්යාණ මිත්‍ර පූජ්‍ය උලුක්කුළුමේ ධම්මකුසල ස්ථවිරයන් වහන්සේගේ සංකල්පනාවක් මත ඔබ මේ සජීවීව ඇහුම්කම් දෙන්නේ බලා සිටින්නේ පොසොන් පොහොය අරමුණු කරගෙන පවත්වන වැඩසටහනෙහි භාවනාව කියන වැඩසටහනට. ශ්‍රද්ධාවන්ත පින්වතුනි, අපි ටිකක් හැරිලා බැලුවොත් ඔබ අපේ ජීවිත දිහා අපි මේ හැම දෙයක්ම කරන්නේ මොකටද? අපි මේ හැම දෙයක්ම කරන්නේ මිල මුදල් හරි හම්බ කරන්නේ, කටයුතු සිද්ධ කරන්නේ, ජීවිතේ සතුට, සැපය, සැනසීම කියන දේ හොයන්න. හැබැයි පොඩ්ඩක් අපි හැරිලා බලන්නට ඕන අපි හොයන සතුට, සැනසීම අපි ජීවිතේ ලං කරගත්ත, උපයගත්ත දේවල් වලින් අපිට ලැබිලා තියනවද කියලා. අපි ඒ පිළිබඳව හිතුවොත්, කල්පනා කළොත් ඒ කාරණාව පිළිබඳව ඔබට අවබෝධ කරගන්නට පුළුවන් අපි කොතරම් දුරට සතුට, සැනසෙල්ල කියන එක ළඟා කරගෙනද කියන එක. බුදුරජාන් වහන්සේ පින්වත්නි පෙන්වලා දෙනවා අපි මේ සැපය, සතුට හොයන මාධ්‍යය. ප්‍රධාන වශයෙන් අපි සැපය, සතුට හොයන්නේ මේ ශරීරයේ මාධ්‍ය කරගෙන. අපි හිතනවා කය සුව පහසුවෙන් තබා ගැනීමම සතුටට කාරණාවක් කියලා. ඒ නිසා අපි නොයෙක් වූ කටයුතු කරනවා. හැබැයි එයම නෙවෙයි සැපය, සතුට බවට පත් වෙන්නේ. ඒ නිසා තථාගතයන් වහන්සේ පෙන්වා දෙනවා සතුට, සැපය මිදින්නට කළ යුත්තේ මොකක්ද? චිත්තං ධන්තං සුඛාවහං. දැමුණු සිතමයි සැප විපාකගෙන දෙන්නේ. ඇයි දැමුණු සිත සැප විපාකගෙන දෙන්නේ? අපි සතුට කියලා දේ විඳින්නේ, ඒ වගේම දුක කියන වේදනාව විඳින්නේ ගතින් නොව සිතින්. මම සරල උදාහරණයක් ගන්නතොත් මලසිරුරකටත් මේ විඥානයේ සහිත කයටත් පොදු වෙච්ච දේ තමයි මේ ශරීරය. හැබැයි වෙනස් වෙච්ච දේ තමයි මලසිරුර තුළ විඥාණය ඇත්තේ නැහැ. සිත පවතින්නේ නැහැ. එනිසා මලසිරුරක් ඉදිරියේ කොච්චරවත් රසවත් දේවල් මුවෙහි යෙබුවත්, කොච්චරවත් මිහිරි ශබ්ද වටපිටාවේ පැවතුනත්, කොච්චරවත් සුවපහසු ස්පර්ශයන් ඒ ශරීරයේ ගැටුණත් සතුටක් විඳින්නේ නැහැ ශරීරය. මනසමයි සතුට හෝ දුක කියන කාරණාව විඳින්නේ. එනිසා මේ සිත තමයි අපි මනාව පෝෂණය කරන්නට අවශ්‍ය වෙන්නේ. එහිදී මේ සිත සතුටු කරන්නට අපිට භෞතික වශයෙන් දෙකින් පුළුවන් කමක් නෑ. න කහපන වස්සේන තිස්තිකාමේසු විච්ඡති. එක දේශනාව දක්වනවා පින්වත්නි. මේ සිත කහවණු වැස්සත් තෘප්තියකටපත් වෙන්නේ නැහැ කියන එක. තෘප්තියකටපත් කරන්න පුළුවන්කම නැහැ.
ඇසට ප්‍රිය රූප ඔබේ ජීවිතයේ දැන් ඔබ ඉන්නේ අවුරුදු 20ක 30ක 40ක 50ක ආයු කාලයක වෙන්න පුළුවන්. ඔය දිනෙත් වලින් කොච්චරනම් ප්‍රියමනාප රූප දකින්නේ නැද්ද? කොච්චරනම් ප්‍රියමනාප ශබ්ද දෙසවනින් අහන්නේ නැද්ද? කොච්චරනම් රස මස වලින් ඔය දිව පිනවන්නේ නැද්ද? ඔය ගත පිනවන්නේ නැද්ද? හැබැයි කවදාකවත් අනේ මේ ඇහැට මේ ප්‍රිය දේවල් සොයාගෙන බැලුව ඇති කියලා හිතුණද? ඇතිවීමක් දැනේද? නැහැ. නිසා මේ පංචේන්ද්‍රියන් මූලික වෙච්ච වින්දනයන්ට විඳීම් වලට කොයි මොහොතකවත් මේ ජීවිතයේ සතුට සැපය ගෙනෙන්නට පුළුවන් කමක් නැහැ. එසයි කියන්නේ පන්දනං චපලං චිත්තං. මේ සිත හරීම පැදින්න සැලෙන සුළුයි. එක අරමුණක තියන්න අමාරුයි. ඒ වගේම චපලයි එක් අරමුණක පවතින්නේ නැහැ. දුරක් තහං රකින්නටම අපහසුයි. දුන්නිවාරයන් වහලා තියන්නට බෑ. උජුං කරෝති මේධාවේ නුවණැති කෙනෙක් සත්පුරුෂයෙක් කල්පනා කරනවා මේ පැදෙන්න සැලෙන එක් අරමුණක නොපවතිනා වූ සිත රකින්නට වහලා තියන්න බැරි හිත ආවරණයක් යොදන්නට. ඒකේනා ඒ සිත ආරක්ෂා කරගන්නට වෙහෙසෙනවා. ඒ වෙහෙසෙන කෙනා කොහොම හරි උත්සාහ අරගෙන වීර්ය වඩලා මෙස්ත රකින්නවා. මේ චපල වූ ස්වභාවය දුරු කරගන්නවා. උජුං කරෝති ඍජු වූ සිතක් බවට පත් කරගන්නවා. උසුඛාරෝති ජන. ඒ සිත තරම් සැපය ගෙන දෙන සැනසෙල්ල ගෙන දෙන වෙන අන් දෙයක් මේ ලෝකත්වය තුල නැහැ කියලා කියනවා. කොහොමද එහෙනම් ඒ සිත ඒ සැනසුම් දායක තත්වයට ගෙන එන්නේ? අතින් අල්ලලා පුළුවන් දෙයක්ද? එහෙම නැත්නම් යම්කිසි කාර්යාවලියකට පත් කරලා කරන්න පුළුවන් දෙයක්ද? නැහැ. ඊට අවශ්‍ය ප්‍රධානම සාධකය තමයි පින්වත්නි ලෞතර බුදුරජාණන් වහන්සේ 45 වසක් මුළුල්ලෙහිම ඔබට මට දේශනා කරලා තියෙනවා. කොහොමද මේ සිත රැකගන්නේ? කොහොමද මේ සිත ආරක්ෂා කරගන්නේ? එතකොට මොකක්ද අපි දැනගන්න ඕන ධර්මය. එතකොට ධර්මය දන්නාවයි අවබෝධයයි කියන්නේ එකක්ද දෙකක්ද? ධර්මයේ දන්නා බව කියන්නේ මොකක්ද? ධර්මය අවබෝධ කරගන්නවා කියන්නේ මොකක්ද? ඇත්තටම ඒ කාරණා දෙකක්. ත්‍රිපිටකාගත ධර්මය ඕන කෙනෙකුට කටපාඩම් කරලා උත්සාහයෙන් යුක්තව ඉගෙන කියාගෙන හොඳ දැනුගත් භාවයක් අත් කරගන්නට පුළුවන්. හැබැයි ඒ දැනුගත් භාවය සැනසෙල්ලට ඍජුව හේතු වෙන්නේ නැහැ. එහෙනම් මේ ධර්මය දැනගත්තා පමණක් මදි. තව පියවරක් තියෙනවා. ඒක තමයි ප්‍රත්‍යක්ෂ කරන්නට ඕන. පච්චත්තං වේදි තබ්බූ කියන වචනේ ඔබ අහලා තියෙනවා. ප්‍රත්‍යක්ෂ කරගෙන දැනගත යුතුයි. ඒකට කියන්නේ අවබෝධ කරගන්නට ඕන. ඒ අවබෝධයේ පිණිස තමයි පින්වත්නි අපි අවබෝධය කර ගැනීමට තමයි භවනාමය ඥානය කියලා කියන්නේ. ධර්මය ඉගෙනීම දහම් කරුණු උගත කෙනෙක් බවට පත්වීම, උගත් කෙනෙක් බවට පත්වීම ඇති වෙන්නේ සුතමේ ඥානය. අහලා පොතපතේ ඉගෙනගෙන ගුරු ඇසුරෙහි ඉගෙනගෙන ඊළඟට අවබෝධය අවශ්‍ය වෙන්නේ මොකද? භවනාමය ඥානය. වැඩිමෙන් ප්‍රත්‍යක්ෂයෙන් ඇති කර ගන්නා වූ ඥානය. එතකොට අපි නොයෙක් විදිහේ දාන පින්කම් කරනවා. සීල් රකින්නවා. මේ දන් දීමෙනුත්
සිල් රැකීමනොත් නිවන ප්‍රත්‍යක්ෂ කරගන්න අපහසුයි. ඒ කියන්නේ දන් දීලා වැඩක් නෑ කියන එකද? සිල් රැකලා තේරුමක් නෑ කියන එකද? ඒක නෙමෙයි මේ කියන්නේ. දන් පමණක් දීලා, සිල් පමණක් රැකලා, දන් සිල් පමණක්ම සිද්ධ කරලා නිවන අවබෝධ කරගන්නට අපහසුයි. හොඳ උදාහරණයක් කියන්න. දැන් බොහෝමයක් පිරිස මේ විකාශය නරඹන්නේ ශ්‍රී ලංකාවෙන් ඈත ඉඳන්. ඉතාලිය මෙස්සිනා ප්‍රදේශ වෙන්න පුළුවන්. අපේ මේ ශ්‍රී ලංකා සම්බුදු විහාරේ දායක පිරිස වෙන්න පුළුවන්. ඒ අයගේ පිරිස වෙන්න පුළුවන්. එතකොට ඔබ හිතන්න ඔබ මේ රටට එන්නට ප්ලේන් එකකින් විතරම දාවේ. ඔබ දැන් ඔය ඉන්න තැනට. නැහැ නේද? ගෙදරින් එළියට බැස්සේ තමන්ගේ දෙපයි. ඊට පස්සේ මොකක් හරි වාහනයක. ඊළඟට වෙනම වාහනයක. ඊළඟට ප්ලේන් එකේ. ප්ලේන් එකකින් ඇවිල්ලා ගුවන් යානෙන් ඇවිල්ලා ඔබ ඉතින් නතර වුණාද? නැහැ. ගුවන් යානයෙන් බැහැලා ඔබ වෙනත් වාහනයක තමයි ගිහිල්ලා නැවත ආයේ පයින්ොත් ගිහින් තමයි තමන් ඉන්න තැනට ආවේ. එහෙනම් අපිට කියන්න පුළුවන්ද මම පයින්මයි මෙතෙන්ට ආවේ. මම ප්ලේන් එකේම මෙතෙන්ට ආවේ. ඒ වගේම මම කායකේම මෙතෙන්ට ආවේ කියලා අපිට කියන්න පුළුවන් හැකියාවක් ඇත්තේ නැහැ. ඒ නිසා ඒ වගේ නිවන නැමැති සැනසුම් රස විඳිනකොට දානයෙන් සිද්ධ කරන කාර්යයක් තියෙනවා. සීලයෙන් සිද්ධ කරන කාර්යයක් තියෙනවා. ඒ වයින් ඇතිවෙන ප්‍රතිඵල දන් දීමෙන්, සිල් රැකීමෙන් ලැබෙන ආනිසංසයන් සමහර විට දන් දීමෙන් ආනිසංස බොහෝමයක් සම්ප්‍රායික වශයෙන් තමයි අපිට ලැබෙන්නේ. ඒ කියන්නේ පරලොවදී. මේ භවයෙන් පස්සේ මෙලව ලැබෙන සාන්දෘෂ්ටික පරත්තුවාව නොවේ. ඒ වගේම සීලේනොත් එහෙමයි. සීලේ ආනිසංස මෙලවත් ලැබෙනවා. පරලොව බොහෝමයක් ලැබෙනවා. හැබැයි භාවනාමය ආනිසංස මෙතනින්ම ලබන්න පුළුවන්කමක් තියෙනවා. ඒ අනුශාසන තාමත්ම උසස් ඵල බවට පත් වෙනවා. ඒ නිසා ධ්‍යාන මාර්ගාදී ස්වභාවයන්ට පත් වෙන්නට මේ දේ තියෙනවා. ඊළඟ කාරණාව. මම මුලින් දේශනාවේ මතක් කරාවට මොකක්ද? අපි මේ භෞතික ශරීරය වෙනුවෙන් සතුට විඳින්නට නොඑක් රූප ලබා දුන්නා ඇස්වලට. නොඑක් ශබ්ද ලබා දුන්නා. නොඑක් රසමසවුල් ලබා දුන්නා. නොඑක් පහසවල් මේ ශරීර ලබා දුන්නා. හැබැයි අර කහවණු වැස්සවත් මේ සිත තෘප්තිමත් කරන්න බෑ කියලාත් මම මතක් කරා. හැබැයි භාවනා වඩන කෙනෙකුට, ධ්‍යාන වඩන කෙනෙකුට, විපස්සනා වඩන කෙනෙකුට මේ භෞතික වූ කිසි දෙයක් නැතිව සුවසේ වසන්න පුළුවන්කම තියෙනවා. සුවසේ වසනවා කියලා කියන්නේ සතුටින් ජීවත් වෙන්න පුළුවන්කමක් තියෙනවා. අද ලෝකයේ තියෙන බොහෝ සම්පත් වලින් ඈත් වෙලා ශ්‍රී ලාංකික අය විතරක් නෙවෙයි වෙන අන්‍ය රටවල අන්‍ය ජාතිකයන් පවා භවනාව වෙනුවෙන් ජීවිතයේ සැනසුම් සුවය වෙනුවෙන් බොහෝ සම්පත්තිය අතහැරලා වනගතව භවුන්රන පිරිස ඉන්නවා. ඒ අය සමහර විට ඒ ජීවිතවල භෞතිකව සතුරු වෙච්ච පිරිස්. හැබැයි ඔය අය දැක්කා ඒ වගේ සතුට කියන දේ සදාකාලික පවතින්නේ නැහැ කියන එක. හැබැයි එහෙම පුරුදු වෙච්ච පිරිස් වනගත වෙලා කිසිවක්ම නැතිව හරි සතුටින් එදාට වඩා කල් ගත කරනවා. ඇයි? ඒ යෝගාවචරය දන්නවා සතුට සැනසෙල්ල ඇති වෙන්නේ හිතේ කියලා. ඒ නිසා මනසින් මේ භාවනා වඩපු කෙනාට සැනසුම් රස ලබන්න පුළුවන්. එතකොට කෙටියෙන් සිහිපත් කරගෙන යන්නේ මේ ජීවිතේ මේ ගුණධම් වඩන්නට භාවනාවට අවශ්‍ය වන දේ මොනවද? භාවනාව කොටස් දෙකයි. එකක් තමයි සමතය, අනික විපස්සනා. චිත්තං සමේතිති සමතු. සිතෙහි සංසිඳීම පංච නීවරණයන්ගේ තදංග වශයෙන් යටපත් වීම සමතය කියලා කියනවා. ඊළඟට චිත්ත ඒකාග්‍රතා සමාධි. සමාධිමත් භාවය කියලා කියන්නේ සිතේ එකඟ බව කියලා කියන්නේ මොකක්ද? සිතෙහි ඇති කරගන්නා එකඟ බව, එක අරමුණක හිත පිහිටුවා ගැනීම. එතකොට සාමාන්‍යයෙන් භාවනාවක් සමත වශයෙන් වඩලා ඒ භාවනාව වඩන්නට අපි ගන්නේ
රූප වේදනා සංඥා සංකාර කියන මේ පංච ධර්මතාවයන්ගෙන් එක් අරමුණ. ඒ අරමුණ තමයි නැවත නැවත සිහිපත් කරලා ඒ අරමුණෙහි තමයි නැවත නැවත පිහිටුවලා බුදු ගුණයක් වෙන්න පුළුවන්, දහම් ගුණයක් වෙන්න පුළුවන්, තමන් කරන්නට යෙදුණු කුසලයක් වෙන්නට පුළුවන්, වඩන සීලය පිළිබඳ වෙන්න පුළුවන්, ඊළඟට මරණය පිළිබඳ වෙන්න පුළුවන්. මේ පිළිබඳ සිහිපත් කරන්න ගන්න පවතින ස්වභාවය. එය ප්‍රඥාප්ති ධර්මතාවයක්. පැන වූ දෙයක්. ලෝකයේ පවතින විවහාරික දෙයක්. එයින් අපි ඇති කරන්නේ සමාධිය. සිතෙහි එකඟ බව. හැබැයි එය පරමාර්ථ සත්‍ය දකින්නට ඍජුව බලපාන්නේ නැහැ. හිතේ සංසුම් බවක් සමාධියක් ගෙනෙන්නට ඒ ප්‍රඥාප්තියක් මෙනෙහි කරන එක, ඒ ප්‍රඥාප්ති ධර්මතාවයක නිමිත්ත කර්මුණක හිත පිහිටුවන එක උදව්වක් වෙනවා. එයින් වැඩෙනවා සමාධිය. හැබැයි අපි බෞද්ධ විශේෂතම දේ තමයි විදර්ශනාව, නැත්නම් පාලියෙන් විපස්සනා කියලා කියන කරුණ. විශේෂ කොට දැකීම. මොනවද? මේ රූප වේදනා සංඥා සංකාර විඥානයන්හි විශේෂ කොට දැකීම. මේ පවතින ස්වභාවයත් එක්ක පංච භූත ධර්ම පවතින ස්වභාවයත් එක්ක එකිනෙකට එකක් වෙනස් වෙනවා. හැඩය, ස්වરૂපය මේ සියල්ලම නොඑක් විදිහට වෙනස් වෙනවා. ඒ නිසා අපිට ඒ වගේ පොදු දෙයක් දකිනවා නම් මේ සියල්ල ගෙහිම සංස්කාර සියල්ල ගෙහිම පොදු දෙයක් දකිනවා නම් අන්න ඒ දේ තමයි මොකක්ද? අනිත්‍ය, දුක්ඛ, අනාත්ම කියන ලක්ෂණත්‍රය. නැත්තම් අපි ත්‍රිලක්ෂණය කියලා හඳුන්වන මේ ධර්මතාවය. එහෙනම් මේ ත්‍රිලක්ෂණය දකින්න එක තමයි විදර්ශනාව කියලා කියන්නේ. ත්‍රිලක්ෂණය නුවණින් මෙනෙහි කරන එක තමයි විදර්ශනාව කියලා කියන්නේ. සමත භාවනා චිත්තයක් ඥාන සම්ප්‍රයුක්තයි. ප්‍රඥාප්තිය අරමුණු කරන නිසා එය විදර්ශනා ගණයට වැටෙන්නේ නැහැ. ප්‍රඥාප්තිය අරමුණු කරන නිසා. ප්‍රඥාප්තිය වෙනස් වෙනවා. එතකොට දුක දුරු කරලා නිර්වාණ සුඛයට පත් වෙන්න අවශ්‍ය වෙන්නේ විශේෂයෙන් දකින්න එක නැත්නම් විදර්ශනාව. සමතේ වඩන කෙනා යෝගාවචරයට කියනවා සමත යානිකයා කියලා. විදර්ශනා වඩන කෙනාට කියනවා විදර්ශනා යානිකයා කියලා. එතකොට සමතේ වඩලා තියෙන කෙනෙක්ට විදර්ශනා වඩන එක හරි පහසුවක් තියෙනවා. හැබැයි ටිකක් කල් යන්න පුළුවන්. ඒ වගේම තමයි විදර්ශනා වඩන කෙනාට උදෙක් විදර්ශනා විතරක් වඩනවා නම් එයාට එයින් සමාධියක් එකඟ බවක් ඇති කරගෙන පහසුවෙන්ම ඉක්මනින්ම මේ ධර්මයේ පසක් කර ගන්නට අපි කියවේ අවබෝධ කර ගන්නට දන්නාකමයි අවබෝධයයි දෙකක්. එතකොට අවබෝධ කරගෙන සැපයටපත් වෙන්න පුළුවන්. ධර්මයේ දන්නා කෙනා උගත් කෙනා දුකටපත් වෙන්න පුළුවන්. හැබැයි ධර්මයේ අවබෝධ කරගත් කෙනා නැවත දුකටපත් වෙන්නේ නැහැ. ඔහු මේ ලෝකයේ දිහා හරිම උපේක්ෂාවෙන් බලමින් ජීවත් වෙන්න හැකියාව උදාපත් කරගන්නවා. එනිසා අපි ජීවිතේ නිතර මේ භාවනාව පුරුදු කරන්නට ඕන. අපි හැරුණොත් කොහොමද ගිහි අය මේ භාවනාව ජීවිතේට ගන්න? හිතන්න පුළුවන් අපිට වැඩ රාජකාරී බොහොමයි, දරුවන්ගේ ප්‍රශ්න, දරුවන්ගේ ගැටලු, අපිට දැම්ම ටික වෙලාවක් නිදහසේ හිතන්නට අවස්ථාව ඇති වෙන්නේ නැහැ. ජීවිතේ තියෙන ගැටලුත් එක්ක කියලා. හැබැයි ඔබ හිතන්න කල්පනා කරන්න ඔබට හැකියාව ලැබුණොත් භාවනා වඩන්නට ඔබගේ ඒ සියලු ගැටලු ප්‍රශ්නත් හරි පහසුවෙන් ඔබට විසඳ ගන්න හැකියාව වෙනවා. එදා බුද්ධ කාලයේදී පින්වත්නි බුදුරජාණන් වහන්සේ සරණ ගිය කෝටි ගණනාවක් ගිහි ජනතාව ධ්‍යාන මාර්ග ලැබුවා හිටියා. තමන්ගේ නිවෙස් වල කාර්යයන් කරපු, කටයුතු සිදු කරපු. එනිසා ගිහිභාවය කියලා කියන්නේ ගුණධම් වඩන්නට බාධාවක් නෙවෙයි. හැබැයි භික්ෂුවට වඩා හරිම අපහසුයි. භික්ෂුවට හරි පහසුයි. මොකද උපමාවක් බහලා තිනවා. ඒ තමයි මොනරා සහ හංස උපමාව.
භික්ෂුව හරියට කවුද හංසෙක් වගේ. ඔහුට තියෙන පියාපත් බර විතරයි. හැබැයි මොනකට පිල් බරත් එක්ක හරි අමාරුයි. පියාඹන්නට. ඒ වගේ මේ උතුම් සම්බුදු සසුන තුල ගුණධම් වඩන්නට, බණ භාවනා වඩන්නට, කෙලෙස් ප්‍රහාණය කරන්නට ස්වභාවයෙන්ම ගිහි ජීවිතය අපහසුයි. හැබැයි බැරි නෑ. කළ යුතුයි. නිසා අපි අද ශ්‍රී ලංකා සම්බුදු විහාරයේහි සජීව විකාශයත් එක්ක ඔබට කොහොමද භාවනාව ප්‍රායෝගික ගිහි ජීවිතයට ගලපගන්නේ කියන එකයි ප්‍රධාන මාතෘකාව. ඒ නිසායි මේ විදිහට පූර්විකාවක් ඔබට කෙටියෙන් ගෙනෙන්න යෙදුනේ. හේතුව අපිට පුළුවන්කමක් නැහැ මේ භාවනාව පිළිබඳව මේ පැයකින් එකමාරකින් ලොකු විවරණයක් ප්‍රායෝගික තලයකට ගෙනෙන්නට. නමුත් පොදුවේ සෑම දිනකටම හැමෝටම යම් දෙයක් ගෙනෙන්නට අපි උත්සාහ ගන්න. ඒ අනුව අපි හිතන්න මෙන්න මෙහෙම අපේ සිත දුකට, අපේ හිත විපිරිසර භාවයට, අපේ ජීවිතය ගැටලු වලට කනස්සලට පත් කරන්න මොනවද? ගැටලු, ප්‍රශ්න, හිතේ ඇතිවෙන තරහව, යමක් කමක් පිළිබඳව ඇතිවෙනා වූ දැඩි ඇල්ම, එහෙම නැත්නම් කලබල වීම, එහෙමත් නැත්නම් කලබලයෙන් ඇති කරගන්න තීන්දුව తీරන, මෝහයෙන් ගන්නා වූ තීන්දුව తీරන නිසා තමයි ජීවිතයේ අපේ ප්‍රශ්නවලට පත් වෙන්නේ, ආතතියට පත් වෙන්නේ, ජීවිතයේ දුකට ගෙනියන්නේ. එහෙනම් ඒ දේවල් දුරු කර ගන්නට භාවනාව ගන්න කොහොමද? ඕනෑම මූල කර්මස්ථානෙ. හරි. මොකද්ද මේ කර්මස්ථාන කියලා කියන්නේ? භාවනා කර්මයට වඩන්න සුදුසු ස්ථානෙ. හිත පවත්වන්න ඕන තැන තමයි කර්මස්ථානේ කමඨහන් කියලා කියන්නේ. සරලව. එතකොට පින්වත්නි හිතේ ඇතිවෙන කනස්සල්ල, බිය දුරු කරගන්නට බුදුරජාන් වහන්සේ අපිට දේශනා කරනවා ආදිකම්මිකයා යෝගාවචරයා මුලින්ම ප්‍රගුණ කරන්නට ඕන චතුරාර්යකා භාවනාව. බුද්ධානුස්සති මෙත්තහච අසුභා මරණස්සති ඉතිමා චතුරාර්යකා භික්ඛු භාවේය සීල. නිති සිහිපත් කරන කාරණාව. බුද්ධානුස්සතිය අනුස්සති භාවනා අතර බුදුගුණ භාවනාව පින්වත්නි අපි වැඩි යුතු දෙයක්. මෙත්තහච ඒ කියන්නේ මෛත්‍රී ගුණය අපි පතුරවන්නට ඕන. අසුභං මේ ශරීරයේ පවතනා වූ යථා ස්වභාවය, එහෙම නැත්නම් අපි දැඩිව ඇලෙන්නේ මේ ශරීරයට, මේ රාගය පිණිස හේතු වෙන්නේ මේ ශරීරය, පංචකාමයන් පිණිස මුල් වෙන්නේ මේ ශරීරය. එහෙනම් මේහි තිබෙන අසුභ භාවය යථාර්ථය දකින්නට මෙනෙහි කරන්නට අපි ඕන. මරණසති අද බෑ. දරුවන්ගේ ප්‍රශ්න තව කල් තියෙනවා. අපි හරිම තරුණයි තාම. ඔය වයසට ගිහින් කරන්න පුළුවන්. ගුණධම් වඩන්නට, බණ භාවනා කරන්නට තව කාල තියෙනවා අපිට කියලා පරක්කු කරන හේතුවක් තියෙනවානේ. හැබැයි හිතන්න මරණයට එහෙම කාලයක් තියෙනවද? ඔබට මට දැන් මරණය ළඟට ආවොත් අපිට පුළුවන් දරුවන්ගේ ප්‍රශ්න තියෙනවා. රැකියාවේ තව ඉහළට යන්න ඕන. නැත්නම් තව යන්න ඕන ටාකට් ටිකක් තියෙනවා. මට දැම්ම බෑ කියලා මග අරින්න පුළුවන්කම නැහැ. එහෙනම් මේ ප්‍රමාදී ගුණය දුරු කරන්නට, අප්‍රමාදී භාවය ඇති කරන්නටත් අපිට බුදුහාම දේශනා කරනවා මරණ සතිය වඩන්නට කියලා. ඒ කියන්නේ මරණානුස්සති භාවනාව වඩන්න ඕන. එහෙනම් මෙන්න මේ භාවනා සතර හිත ආරක්ෂා කරලා, පංච නීවරණයන් යටපත් කරලා හිතට සැනසෙල්ලක් ගේන්න තමයි කියනවා. එහෙනම් අපි මේ භාවනා හතර වඩන්නට මේ වෙලාවේදී සූදානම් වෙමු. ඔබ පහසු ඉරියව්වේ සුදුසු ස්ථානයක් තෝරගෙන සූදානම් වෙන්න. විශේෂයෙන් මතක් කරන්නට ඕන භාවනා වඩන්න ආරම්භ කරනවා නම් ඔබ ඊට සුදුසු පරිසරයක් සකස් කර ගන්න ඕන. ඒක ඔබේ ගෙදර නිදන කාමර වෙන්න පුළුවන්. නැත්නම් බුදුන් වදින තැන වෙන්න පුළුවන්. ඒ තැනක් ඒ වගේම තමයි ඔබ ජීවිතයේ එක වෙලාවක් ඒ වෙනුවෙන් කර ගන්න ඕන. උදෑසන වෙන්න පුළුවන්, සවස වෙන්න පුළුවන්. උදේ හවස දෙකේම වෙන්න පුළුවන්. නිශ්චිත කාලයක්, කාල රාමුවක් සකස් කර ගන්න ඕන. මුලින් පටන් ගන්න පිරිස. ඒ වගේම තමයි තව දෙයක්, ඒ වෙලාවේදී ඔබ කිසිම මොහොතකදී
වෙන කටයුතු උදා ගන්න එපා. එහෙමත් ඔබට භාවනාවට ඉඳගත්තාම ඒ කාරණාව සිහිර නැගිලා ඔබේ සිත එකඟ කරගන්න පුළුවන්කමක් නැති වෙනවා. ඒ වගේ තමයි නොඑක් හඬ ඇහෙන ශබ්ද අඩුතනක් තෝරගන්න උත්සාහ ගන්නවන දුදරුවන්ගේ එහෙම නැත්නම් අන්නේ ඔබ ඇසුරු කරන අයගෙන් ඔබට කරදරයක් නොවන තැනක් අවබෝධ කරගන්න ඕන. උදකලා වෙන තැනක් ගන්න ඕන හරිම වටිනවා. ඒ වගේම තමයි පිරිස එක්ක භාවනා කරන්න බෑ කියලා දෙයක් නැහැ. ඔබ අහලා තියෙනවා කරණීයමෙත සූත්‍රයේදී 500ක් වික්ෂූන් එකට වඩිනවා භාවනා කරන්නට. උන්වහන්සේලා එකටමයි ඉන්නේ. එක තමයි බණ භාවනාව වඩන්නේ. උදකලා. හැබැයි ඔබ භාවනා වඩන්නට පිරිසත් එක්ක එකතු වෙනවා නම් එක නිවසේම එකට කරනවා නම් ඒ දේදී වටිනාම දේ තමයි ඒ දේට කැමති අයත් එක්ක එකතු වෙන්න. හැබැයි භාවනා පිළිබඳව විවිධ මත දරන අයත් එක්ක භාවනා කරන්න පටන් ගන්න එපා. ඊට වඩා පහසුයි උදකලාව මේට පටන් ගන්න එක. නිසා ඒ දේත් සිහිපත් කරගෙන අපි දැන් භාවනාවට යමු. එහි තව දෙයක් සිහිපත් කරන්න ඕන. භාවනා පූර්ව කෘත්‍ය කියන කොටසක් තියෙනවා. ඒක පහසුවෙන් ඉක්මනින් කාමච්ඡන්ද ව්‍යාපාද තීන මිද්ද ආදී පංච නීවරණයන් යටපත් කරගෙන සිත සැහැල්ලු කරගන්නට වටිනවා. ඒ කියන්නේ අපි පූර්ව කෘත්‍ය කියලා කියන්නේ තෙරුවන් වැඳලා තෙරුවන් සරණගෙන සරණ සීලයේ නැවත සමාදන් වෙලා එහෙම නැත්නම් ඊට වඩා උසස් වූ ආජීව අෂ්ටමික සීලය නැත්නම් ඊටත් වඩා උසස් වූ පොහොය අටසිල් වගේ සීල ගුණයක් සමාදන් වෙලා ඒ සීල ගුණය පිළිබඳ සිහිපත් කරලා ඒ සීලයේ පිහිටලා මලක් පහනක් බුදුන්ට පූජා කරලා බුදු ගුණ වඩලා තමන් භාවනා කරන ඉරියව්වට ඒම ඉක්මනින්ම සමාහිත කරගන්නට උදව්වක් බවට පත් වෙනවා. එහෙනම් හොඳයි අපි දැන් ටික මොහොතක් මේ බුදු ගුණ භාවනාව, මෛත්‍රී භාවනාව, ඒ වගේම අසුභ භාවනාව වගේම මේ භාවනා හතර වඩමින් අපි මේ සිත සනසුම් රසය සොයා යන්නට උත්සාහ ගමු. එතකොට අපි දැන් මේ චතුරාර්ය භාවනාව වඩන්නට සූදානම් වෙන්න. ඔබ ප්‍රථමයෙන් ඔබේ ගත පහසු ඉරියව්වෙන් ඔබ පවත්වා ගන්න. ඔබ දන්නවා භාවනා ඉරියව්වට එන විදිහ. භාවනා ඉරියව්වෙන් පහසු ඉරියව්වක ඔබ පහසුවෙන්ම ශරීරය සකස් කරගෙන විශේෂයෙන්ම කඳ ඍජුව තබා ගන්නට ඕන. ඒ වගේම හිස වැඩි ඉහළට එසවෙන්නේ නැතුව පහතට පාත් කරන්නේ නැතුව පහසුවෙන් තියා ගන්න ඕන. ඊළඟට දැන් වම් අත මැත්තේ ලකුණු තබලා ඔබේ ඔඩොක්කුවේ සරලව තියා ගන්න. ඒ තියාගෙන තමයි ඔබ වහාට එන්නට ඕන. එය පහසුවෙන් හිත සමාහිත කරන්නටත් වැඩි වේලාවක් ඔබට රැඳෙන්නටත් පහසුවක් දැනෙනවා. එහෙනම් මුලින්ම අපි තෙරුවන් වන්දනා කරන එක සිද්ධ කරන්නට ඕන. තෙරුවන් වන්දනා කරලා සීලයේ පිහිටලා දෙවියන්ට ඥාතිට පිට අනුමෝදන් කරලා කටයුතු පටන් ගන්නවා. ඒ සියල්ල කරන්න මෙතන අපිට කාලයක් නැති නිසා ඉන් අනතුරුව තමයි තමන්ගේ ජීවිත දාණය බුදුන් වහන්සේ පූජා කරන්නේ. නිසා අපි එතන ඉඳන් ඉදිරියට මේ කර්මස්ථාන වඩමු. ඒ නිසා හැම කෙනෙක්ම නමස්කාර පාඨය කියවාගෙන මා මේ කියන පාඨයන් කියවන්න මුලින්ම ඕකාස අහම්බන්තේ මම ජීවිතං තුම්හාකං පරිච්ඡජාමි ඕකාස අහම්බන්තේ මම ජීවිතං තුම්හාකං පරිච්ඡජාමි ඕකාස අහම්බන්තේ මම ජීවිතං තුම්හාකං පරිච්ඡජාමි ඕකාස අහම්බන්තේ අවසරයි ස්වාමීනි මම ජීවිතං මාගේ මේ නිසරු වූ දිවිය සරු දිවියක් භවට පත් කර ගැනීමට තුම්හාකං අසරණ සරණ වූ ත්‍රිලෝක තිලක වූ ත්‍රිභුවන සාක්‍ය සිංහාභිජාත වූ භාග්‍යවත් සම්මා සම්බුදුරජාණන් වහන්සේ ඔබ වහන්සේට පරිච්ඡජාමි පූජා කරමි. ඊළඟට අපේ කර්මස්ථානයේ යදින වාක්‍ය ඉල්ලන වාක්‍ය කියව ගන්න ඕන. මන්ද මේ මග වඩන්නට නම් අපිට
අනිවාර්යයෙන්ම ආචාර්යවරයෙකු ගුරුවරයෙකු අවශ්‍යයි. නිසා කම්මට්ටානාචාර්යන් වහන්සේ අභියස අපි ගුරුවරයෙක් අභියස ඉල්ලන වාක්‍ය මේ විදිහට සජ්ජායනා කරමු. ඕකාස අහම් භන්තේ සංසාර වට්ට දුක්ඛතෝ මෝචනත්තාය කම්මට්ටානං යාචාමි. ඕකාස අහම් භන්තේ සංසාර වට්ට දුක්ඛතෝ මෝචනත්තාය කම්මට්ටානං යාචාමි. ඕකාස අහම් භන්තේ අවසරයි ස්වාමීනි සංසාර වට්ට දුක්ඛතෝ ඉපදීමය දිරීමය මරණය යන සංසාර වෘත නම් වූ දුක්ඛයන්ගෙන් මෝචනත්තාය මිදීම නිවන පිණිස කම්මට්ටානං සතර සතිපට්ඨාන කර්මස්ථානයක් යාචාමි ඉල්ලමි. සාධු සාධු සාධු. මේ විදිහට කර්මටහන් ඉල්ලුව ඔබ දැන් පහසුවෙන් ඔබේ අසුනට ඇවිදිලා පහසු ඉරියව්වෙන් ගත කය තබාගෙන වමත මත තබලා මා මේ කියන පාඨයන් කියවමින් ප්‍රථමයෙන් බුදුගුණ භාවනාව වඩන්නට. ප්‍රථමයෙන්ම කමඨාන්හි සිත පිහිටවන්නට කලින් ඔබ ඔබේ ගත පිහිට ස්වභාවය පිළිබඳව මනසින් දකින්නට ඕන. පා පිහිටලා තියාගෙන ඉන්න විදිහ, ගත පිහිටලා තියෙන විදිහ, අත්පා සුපිහිටි විදිහ, ඒට ඔබේ හිත ගෙනෙන්න. ඒ ගෙනෙන ගමන් හොඳ සැහැල්ලු හුස්ම පොදක් ඉහළට අරගෙන පහතට හෙළමින් සැහැල්ලුවෙන් මේ දිහා අවධානය යොමු කරන්නට. හරියට වෙන කෙනෙක් කරන දිහාවක් බලන් ඉන්නවා වගේ ඒ දිහා බලාගෙන ඉන්න. ටික මොහොතක් අවධානයෙන් ඉන්න. මා මේ කියන පාඨයන් සිහිපත් කරමු. සෝ භගවා ඉතේපි අරහං අරහං වත සෝ භගවා ඉතේපි අරහං අරහං වත සෝ භගවා ඉතේපි අරහං අරහං වත සෝ භගවා. ඒ භාග්‍යවත් බුදුරජාණන් වහන්සේ මේ කාරණයිනුදු අරහං නම් වනසේක. සංසාර චක්‍රයාගේ ගරාදි සිඳලු හෙයින්ද සවාසනා ගුණ සහිතවම කෙලෙසුන් නැතේ කල හෙයින්ද සියලු දෙවි මිනිසුන්ගේ පූජා ලැබුමට සුදුසු වන හෙයින්ද අරහං නම් වනසේක. සෝ භගවා ඉතේපේ අරහං අරහං වත සෝ භගවා
සෝ භගවා ඉතිපි අරහං අරහං වත සෝ භගවා සෝ භගවා ඉතිපි අරහං අරහං වත සෝ භගවා. මේ විදිහට වචනයෙන් සිහිපත් කරන ගමන් මනසින් බුදුගුණයන් හිතෙන් වඩන්නට. බුදුගුණ වැඩෝ හිතින් දැන් සිහිපත් කරමු අපි මේ ගතෙහි පවතිනා වූ අසුභ භාවය. එයින් අපි අද තච්ච පංචක භාවනාව වඩන්නට මේ විදිහට වචනයෙන් සිහිපත් කරන්නට මනසින් දකිමින් සිහිපත් කරමු. අත්තේ ඉමස්මින් කායේ කේසා ලෝමා නඛා දන්තා තචෝ දන්තා නඛා ලෝමා කේසා ලෝමා නඛා දන්තා තචෝ දන්තා නඛා ලෝමා කේසා. මේ කයෙහි කෙස්ය ලොම්ය දත්ය නියය සමය හිස් මුදුනෙහි කළුවන් හෝ පැහැති කෙස් ඇත. නිතර පීරා පිරිසිදු නොකළහොත් පිළිකුල් වන්නේමය දුඟද හමන්නේමය. මේ කයෙහි සිරුර පුරා විහිදී ලොම්ය කළුවන් හෝ පිඟුවන් පැහැත්තේමය. ගතින් වැගිරෙනා දහඩියෙන්ද දුහුවිලිවලින්ද පිළිකුල් ස්වභාවට පත්වන්නේමය. නිතර පිරිසිදු නොකළහොත් දුගඳ හමන්නේමය. නඛා මේ කයෙහි දෑතෙහි ඇඟිලි තුඩුවලද පයෙහි ඇඟිලි තුඩුවලද මාළු කොරපොතු මෙන් නිය පිහිටා ඇත්තේ. කපා පිරිසිදු නොකළහොත් පිළිකුල් වන්නේමය දුගඳ හමන්නේමය. දන්තා මුඛයෙහි උඩ හනු වේද යටි හනු වේද දත් නැත. කේටයෙන්ද ආහාරින්ද පිළිකුල් භවට පත්වන්නේමය.
නිතර පිරිසිදු නොකළහොත් දුගඳ හමන්නේමය පිළිකුල් වන්නේමය තචෝ ඇට මිදුළු ඇට සැකිල්ලද නහර වලින්ද මසින්ද සැකසුනා වූ මේ සිරුර වසා ඇත්තා වූ තචෝ සම ඇත්තේමය දුහෝවිල්ලෙන්ද දහදියෙන්ද නිතේ අපිරිසිදු වන්නේමය නිතේ සෝදා පිරිසිදු නොකළහොත් දුගඳ හමන්නේමය පිළිකුල් වන්නේමය කේසා ලෝමා නඛා දන්තා තචෝ දන්තා නඛා ලෝමා කේසා ලෝමා නඛා දන්තා තචෝ මනසින් දකිමින්ම මෙනෙහි කරන්න. දැන් අපි මරණ සතිය වඩමු. අප්‍රමාදී ගුණය දියුණු වෙන්නට මේ මරණානුස්මති භාවනාව වැදගත්. මේ විදිහට සිහිපත් කරන්නට නැගෙනහිර දිසාවෙන් උදයට පායන හිරු සවසට අවරගිරින් බැස යන්නාසේ උපන්නා වූ ජීවිතය මරණයෙන් කෙළවර වන්නේ කඳු මුදුනින් නැරඹෙන ඇලදොල ගංගාවෝ කරරස ඇති මුහුදට ළඟා වන්නාසෙයින් උපන්නා වූ ජීවිතය මරණයට පත්වන්නේම නටුවෙන් ගිලිහුණු පත්‍රයන් බිම පතිත වන්නාසෙයින් උපන් ජීවිතය මරණයෙන් පතිත වන්නේමය ජීවිතය අනියතයි මරණය නියතයි ජීවිතය අනියතයි මරණය නියතයි ජීවිතය අනියතයි මරණය නියතයි මරණය පිළිබඳව මනසින් දකින්න නැවත නැවතත් මෙනෙහි කරන්න ජීවත් කරවන්නට වඩා මරණයට ඇති ඉඩකඩ පිළිබඳව මරණයේ සිදුවිය හැකි ආකාරයන් පිළිබඳව නිදහස් මනසින් දකින්න ජීවිතය අනියතයි මරණය නියතයි දැන් මෙසේ සිහිපත් කරමු මේ සිත වඩන්න මේ විදිහට දෙතෙසුන් කුණපින් සැදුම් ලත් පිළිකුල් සිරුර දරන්නා වූ නිතේ මරණයට විවර වූ දිවි ගෙවන මේ ජීවිතය අනන්ත බුදු ගුණ බලයෙන්
නිදුක් වෙම්වා නිරෝගී වෙම්වා සුවපත් වෙම්වා දුකින් මිදෙම්වා නිවන් දකින්වා මම නිදුක් වෙම්වා නිරෝගී වෙම්වා සුවපත් වෙම්වා දුකින් මිදෙම්වා නිවන් දකිම්වා මාමෙන්ම මාගේ දෙමව්පියන්ද ගුරුවරයන්ද හිතවතුන්ද අහිතවතුන්ද උතුරු දිග සත්වයන්ද දකුණු දිග සත්වයන්ද පෙරදිග සත්වයන්ද අපරදිග සත්වයන්ද උඩ දෙසාවෙහි සත්වයන්ද යට දෙසාවෙහි සත්වයන්ද සියලු සත්වයෝ නිදුක් වෙත්වා නිරෝග වෙත්වා සුවපත් වෙත්වා දුකින් මිදෙත්වා නිවන් දකිත්වා කෙසේවෙක් කෙසේවෙකුට අවමන් නොකෙරෙත්වා කෙසේවෙක් කෙසේවෙකුට පීඩා නොකෙරෙත්වා සියලු සත්වයෝ සැනසුම් සිත ඇත්තෝ වෙත්වා සියලු සත්වයෝ නිවුණු සිත් ඇත්තෝ වෙත්වා නිවුණු සිත් ඇත්තෝ වෙත්වා නිවුණු සිත් ඇත්තෝ වෙත්වා මෙසේ නැවත නැවතත් මෙත් සිතින් යුක්තව මෙත් සිත වඩන්නට නිවුණු සිත් ඇත්තෝ වෙත්වා සාදු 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 පින්වත්නි මේ චතුරාර්ය භාවනාව කෙටියෙන් ඔබට මේ වෙලාවත් හැටියට වඩන්නට යෙදුනේ පෙන්වා දෙන්නට යෙදුනේ නමුත් මේ භාවනා ක්‍රම එක දවසකින් එක මොහොතකින් ප්‍රතිඵල ලබන්න පුළුවන් කියලා ඔබ හිතනවා නම් ඔබ වැරදි නැවත නැවත මේ භාවනා ක්‍රම වඩන්නට ඕන වඩාත් ප්‍රතිඵලදායීව මෙහි ආනිසංසයන් ආශිර්වාදයන් ගන්නට නම් ඔබේ දිනචරියාවෙහි උදෑසන හවස මේ වෙලාවක් ඔබ ඇතුළත් කරගන්නට ඕන භාවනාව වඩන්නට. මේ භාවනාව නැවත නැවත වඩනවා වගේම භාවනා කරන වෙලාවට විතරක් වචනයෙන් විතරක් ජප කිරිල්ලක් නෙවෙයි මතුරිල්ලක් නෙවෙයි ඒ ගුණය හිතෙහි ඇති කරගෙනම ඔබ මෙත් සිත වඩන්න ඕන. බුදු ගුණේ මනසින් දකිමින්ම බුදු ගුණ දකින්න ඕන. ඒ වගේ මේ පච්චපංචක භාවනාව වඩනකොට කෙස් නිය දත් සමාධිමේ කොට්ටාසයන් පිළිබඳව ස්වභාවයේ මනසින් දකිමින් පිළිකුල් බව දකිමින් මෙනෙහි කරන්න ඕන. එහෙම නැතුව නිකන්ම මේ වචන විතරක් මෙනෙහි කිරීමෙන් සිත සමාහිත වීමක්වත් සිත එකඟ වීමක්වත් ඇති වෙන්නේ නැහැ. ඒ නිසා හොඳම දේ තමයි මේක ඔබ නිතර වඩන එකත් ඊළඟ කාරණාව භාවනාව කියලා කියන්නේ එක මොහොතක් එක ඉරියව්වක ඇවිල්ලා කරන දෙයක් විතරක් නෙවෙයි. එසේ පල්ලංකයකින් ඉඳගෙන පර්යංකයකින් ඉඳගෙන භාවනාව වඩන එක අවශ්‍යයි. ඒ වගේම ඒන් ඇති කර ගන්නා වූ මානසික ශක්තිය වඩා ගන්නටත් ඇති කර ගන්නටත් ඒ විතරක් නෙවෙයි ඒකේ ආරක්ෂාවටත් දියුණුවටත්
ඔබ හැම මොහොතක්ම යෝනිසෝ මනසිකාරයෙන් එළඹුණු සිහියෙන් කටයුතු කරන එක අනිවාර්යයෙන්ම වැදගත් වෙනවා. ඒ කියන්නේ ඔබ කනකොට බොනකොට යනකොට එනකොට ශරීර කෘත්‍ය ආදී කටයුතු වලදී රැකී ආරක්ෂා කටයුතු වලදී සිහිය පිහිටුවාගෙන කටයුතු කරන්නට ඕන. එළඹුණු සිහියෙන් කටයුතු කරන්නට ඕන. ඒ මොහොතේ ඔබ කරන දේ පිළිබඳව අවධානයෙන් මනසින් දකිමින් කරන්නට ඕන. ඔහේ කරලා හරියන්නේ නැහැ. එහෙම එළඹුණු සිහිය ඇතිව කටයුතු කරන එක තුළ ඔබට වඩාත් පහසු වෙනවා පින්වත්නි. මොකක්ද? හිත දියුණු කරන ගමන යන්නට. භාවනා වඩන්නට. මේ නිසා ඔබේ දිනචරියාව සකස් කරගෙන ඒ වගේම ඔබේ ඇවතුම් පැවතුම් මනාව පිහිටුවාගෙන මේ බණ භාවනා වඩනවා නම් ඊළඟට ඔබ යන්න ඕන තැන තමයි මූල කර්මස්ථානයක් තෝරගන්න. මූල කර්මස්ථානයක් තෝරගන්නවා කියලා කියන්නේ Tamanට ප්‍රධාන කර්මස්ථානයක් අවශ්‍යයි. ඒක තෝරගන්නට ඕන, ඒක ඉගෙන ගන්නට ඕන තමන්ගේ චරිත ස්වභාවයන්. මේ ලෝකේ රාග, දේශ, මෝහ, විතක්ක, බුද්ධි, ශ්‍රද්ධා ආදී චරිත ස්වභාවයන් බොහෝමයක් තියෙනවා. ඒ ස්වභාවයන්ට ගැළපෙන කර්මස්ථාන බොහෝමයක් තියෙනවා. ඒ අතර ආනාපාන සතිය ਸਰව සමව හැමෝටම වඩන්න පුළුවන් භාවනාව. ඒ නිසා මේ කෙටි කාලයක් මේ චතුරාර්යක භාවනාව වඩමින් නැවත නැවත වඩමින් උදේ සවස බුදුගුණ වඩමින් ඒ වගේම අනිවාර්ය සෑම මොහොතක්ම අවධානයෙන් එළඹුණු සිහියෙන් කටයුතු කිරීමෙන් අපිට මේ හිතේ ඇතිවන ක්ලේශයන් සොලවන්නට, ක්ලේශයන් කම්පණය කරවන්නට පුළුවන්කම තියෙනවා. එසේ ක්ලේශයන් කම්පණය කරලා සැනසෙර සුවයෙන් යුක්තව කාලය ගත කරන්නට ගිහි ජීවිතයේ ගැටලු අවම කරගෙන හිතේ සැනසුම් භාවයේ ස්වභාවයෙන් වැඩි කරගෙන එළඹෙන ප්‍රශ්නවලට ජීවිතයේ මනාව මුහුණ දෙන්න අවශ්‍ය කරන ආධ්‍යාත්මික ශක්තියක් ඇති කරගන්නට භාවනාවම වැදගත් වෙනවා. ඒ නිසා සිහිපත් කරගන්නෙමු. අද මේ 2020 වර්ෂයේ එවැගේම ලෝකයේ තුරාම හැම රටකම උද්ගත වෙලා තිබෙන COVID-19 කොරෝනා වෛරසය වැනි සබා දහමෙන් අපට දුණු දඬුවමක් විදිහට ඇතිවලා තියෙන මේ තත්ත්වේනොත් මේ හැමෝටම පිනක් දහමක් කරන්නවත් තමන්ගේ සුවකී කටයුතු කරන්නවත් නොහැකිව ඉදිරියට වෙලා ඉන්න වෙලාවේදී අප කල්යාණ මිත්‍ර උලක්කුළු මේ ධම්ම කුසල ස්ථවිරය පාදයන් වහන්සේගේ සංකල්පයක් අනුව ශ්‍රී ලක් සම්බුදු විහාරයේ මෙස්විනාහි සිට මේ ගෙනෙන සජීව විකාශය ඔබට ගෙදර ඉඳගෙන මේ විපත්තිය සම්පත්තියක් කරගෙන ආධ්‍යාත්මික ඔබට ශක්තිමත් වෙන්නට ආරෝග්‍ය පරමාලාභ සන්තුට්ටි පරමන්දනං බුදුහාම දේශනා කරනවා. පරම ලාභය තමයි නිරෝගිමත් භාවය කියලා කියන්නේ. නිරෝගිමත් භාවය පිණිස අවශ්‍යම දේ තමයි සතුට කියන දේ. හිතේ සතුට තියෙනවා නම් ලෙහෙසියෙන්ම ඔබ ප්‍රතිශක්තියෙන් යුක්ත කෙනෙක් බවට පත් වෙනවා. බලන්න හොඳට ඔබ පොඩි කාලේ නැත්නම් ඔබේ දරුවන් කුඩා කාලේදී අවුවට පින්නට නිතර ඉන්නවා. ඒ වගේම තමයි දුහවෙල්ලත් එක්ක සෙල්ලම් කරනවා. හැබැයි ලෙඩ රෝග අඩුයි. ඇයි? ඒ සතුටින් ඒවත් එක්ක ගැට නිසා. ඔබටත් ඔබ ජීවිතේ සතුටින් ඉන්නකොට වැස්සේ තෙමුණට ලෙඩක් හැදෙන්නේ නැහැ. හැබැයි ඔබ දුකින් කනස්සල්ලෙන් නම් ඉන්නේ. හිතේ සැනසෙල්ලක් නැතුව නම් ඔබ ඉන්නේ. හිත වික්ෂිප්ත වෙලා නම් ඔබ ඉන්නේ. ඔබ හිරිකරට එන වැහිපින්නට අසනීප වෙන්න පුළුවන්. එහෙනම් මොකද්ද? හිතේ සතුට කියන දේ ප්‍රතිශක්තියට ප්‍රධාන බලපෑමක් වඩපත් වෙනවා. නිසා ආධ්‍යාත්මික ඔබට ශක්තිමත් වෙන්න, ආධ්‍යාත්මික ඔබ පොහොසත් නම් ලෙඩ රෝග කියන දේවල් වලදී ඔබට ඒවට මුහුණ දීමේ හැකියාව සහ ඒන් වන හානිවලදී ඔබට උපේක්ෂාවෙන් දකින්නට මේ ධර්මයේ මහත් ආශිර්වාදයක් බවට පත් වෙනවා. වගේම මේ ධර්මය ඔබේ පරලොව සුගතිය පිණිස හේතු වෙනවා. මේ ධර්මය ඔබට මේ සසර කතරින් මෙවැනි දුක්ඛිත වූ සසර කතරින් එතර වෙලා නිර්වාණ පදයටපත් වෙලා මේ සංසාර ගමන කෙලවර කරන්නට භාවනාව කියන දේ විශේෂයෙන් අත්‍යවශ්‍ය වෙනවා. නිසා සිහිපත් කරගනිමු. ශ්‍රී ලක් සම්බුදු විහාරයේ අපේ ධම්මකුසල ස්වාමීන් වහන්සේ සංකල්පයක් මත අද දවසේදී මෙසිත කරන්නට යෙදෙන සජීවී භාවනා වැඩසටහන මෙතකින් අපි නිමා කරනවා. එහිදී ප්‍රාර්ථනා සිදු කරගනිමු. මේ කෙටි කාලෙදී ඇති කරගත්ත දැනුම අවබෝධයේ පිණිස පවතිවා. මේ දැනුම භාවනාව දියුණු කරගන්නට හිතමක පෑදේවා. මේ දැනුම ජීවිතයේ ඉදිරි සුගතිය පිණිස පවතිවා. මේ දැනුම සසර දුක් නිසා නිවන් දකීම පිණිස හේතු වාසනා වේවා කියලා හැම කෙනෙක්ම සාදුකාරයක් පවත්වමු. ඒ වගේම විශේෂයෙන්ම මේ කටයුත්ත සිදු කිරීමේදී මූලිකත්ව ගන්න තිබුණ අපේ ධම්මකුසල ස්වාමීන් වහන්සේට, උන්වහන්සේගේ ගුරු දේවෝත්තමයන් වහන්සේලා, ඒ වගේම
උන්වහන්සේට මේ කටයුතු මේ දක්වා එන්නට ජීවිතේ නන් අයුරින් බද්ධ වුණු සෑම සුදිනාටමත් උතුම් වූ නිර්වාණ අවබෝධය පිණිස මේ පින් පවතිවා. ඔබ හැම දෙනා නමිනුත් මියගිය ඥාතීන් පින් කැමති දෙවියන් එවැගේ මාතු දිව රාජ්‍යයන් නම් වර ප්‍රමුඛතර වූ සක්‍ර දේවේන්ද්‍රාදී කොට ගන්නට දුණු සු දෙවි දේවතාවුන් වහන්සේලා මේ පින් අනුමෝදන සපිතටපත් වේවා. සුගතිය ලබත්වා භයංකාර සසර අතමිදී ප්‍රියංකර නිවන් දා සදා සැනසෙත්වා කිසාදුනාදයක් පවත්තුමු. මේ උතුම් කුසලය පාරමීව උපනිශ්‍රය වෙමින් සසර දුක් නසා නිවන් අවබෝධය පිණිස හේතු වාසනා වේවා කිසාදුනාදයක් පවත්තුමු. ආකාසට්ටා ච බුම්මට්ටා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රැක්කන්තු ශාසනං. ආකාසට්ටා ච බුම්මට්ටා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රැක්කන්තු දේශනං. ආකාසට්ටා ච බුම්මට්ටා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රැක්කන්තු මං පරන්තේ. ඉමිනා පුඤ්ඤ කම්මේන මාමේ බාල සමාගමෝ සතං සමාගමෝ හෝතු යාව නිබ්බානපත්තිය. ඉදම්මේ පුඤ්ඤ කම්මං ආසවක්ඛයා වහං හෝතු සබ්බ දුක්ඛා පමුංචතු. සමට තෙරුවන් සරණයි.